Hi everybody. I welcome you all to Royce Teacher's YouTube channel. ඕන හැමදාම වගේ ඉස්සෙල්ලම මම ඔයාලට ස්තුතිවන්ත වෙනවා මගේ channel එක subscribe කළාට. ඒ වගේම මගේ videos බලනවට. ඉතින් මම මීට කලින් වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නා සිරිතක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් ගැන අපි කොහොමද කතා කරන්නේ කියලා. ඉතින් මේක චුට්ටක් complicated වගේ නිසා මට හිතුණා මේ වීඩියෝ එකනොත් ඒකම කරන්න. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් ඉස්සෙල්ලම බලන්නේ හොඳයි කියලා හිතෙනවා නම් මේක දිගටම බලලා subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. හරි එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. මෙන්න මේ ක්‍රමයට ඒ කියන්නේ සිරිතක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් ගැන අපි කතා කරන්නේ. ඒ කියන්නේ දිනචර්යාව. අපි දිනදාට වෙන දේවල්, අපි කරන දේවල්, අන්න ඒ වගේ දේවල්. එතනදී ඔයාලට මතක ඇති මම ගියේ වීඩියෝ එකෙන් කියලා දුන්නා. I had සියලුම ඒක වචනත් එක්ක අපි ක්‍රියාපදයකට SES හරි IES හරි දානවා කියලා. ඉතින් ඒ දාන විදිය බලන්න ඕන නම් මීට කලින් වීඩියෝ එක බලන්න. මම ඒකෙදී ටික පැහැදිලි කළා. ඊළඟට ඇතුළු සියලුම බහුවචනත් එක්ක අපි SIES ES යොදන්නේ නැහැ. ඒක නිකම්ම යොදනවා. ඉතින් අපි මෙන්න මෙහෙම කියන්න උනොත් මම සාමාන්‍යයෙන් උදේම අවදි වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. මම සාමාන්‍යයෙන් උදේම අවදි වෙනවා. සාමාන්‍යයෙන් නම් අපි පාවිච්චි කරන usually කියලා. I usually wake up. මම සාමාන්‍යයෙන් අවදි වෙන්නේ early උදේම. I usually wake up early. අපි usually එතනට දාන්නේ I ළඟට. I usually wake up early. මම සාමාන්‍යයෙන් උදේම අවදි වෙනවා. අපිට මෙහෙම කියන්න ඕනේ. මම 6ට ඉස්සෙල්ලා නැගිටිනවා. I wake up. මම අවදි වෙනවා before 6. 6ට ඉස්සෙල්ලා. I wake up before 6. මම 6ට ඉස්සෙල්ලා අවදි වෙනවා. මෙහෙම කිව්වොත් මම පරක් වෙලා තමයි මං ඉරිද දවස්වලට පරක් වෙලා තමයි අවදි වෙන්නේ. මම ඉරිද දවස්වලට පරක් වෙලා. එතකොට I wake up පරක් වෙලා නම් late on Sundays. ඉරිද දවස්වලට I wake up late on Sundays. මම ඉරිද දවස්වලට අවදි වෙන්නේ පරක්කු වෙලා. එහෙම නැත්නම් මෙහෙම කිව්වොත් මං හැමදාම හරියට 5ට අවදි වෙනවා. හරියට 5ට නම් අපි කියනවා sharp at 5. sharp at 5. එහෙනම් මං හැමදාම හරියට 5ට නැගිටිනවා. I wake up sharp at 5 every day. I wake up sharp at 5 every day. මං හැමදාම 5ට අවදි වෙනවා හරියට 5ට. අපේ මගේ අම්මා නම් අවදි වෙන්නේ කලින්. මගේ අම්මා අවදි වෙනවා කලින්. කොහොමද අපි කියන්නේ? my mom. එතකොට අපිට ක්‍රියාපදයකට s දාන්න වෙනවා. මොකද my mom කියන්නේ ඒක වචන. my mom wakes up early. මගේ අම්මා උදේම අවදි වෙනවා. My mom wakes up early. ඊළඟට අපි කියනවා ඇය උදේ ආහාරය පිළියෙල කරනවා. පිළියෙල කරනවට වචනේ prepare. She ඒක වචන එහෙනම් prepares. She prepares the breakfast. She prepares the breakfast. ඇය පිළියෙල කරනවා උදේ ආහාරය. ඊළඟට මෙහෙම කියනවා මගේ සහෝදරිය ඇයට උදේ ආහාරය පිළියෙල කරන්න උදව් කරනවා. බලන්න දීගයි වගේ. මගේ සහෝදරිය ඇයට උදේ ආහාරය පිළියෙල කරන්න උදව් කරනවා. එහෙනම් ඉස්සෙල්ලම එනෝනේ මගේ සහෝදරිය උදව් කරනවා. my sister. එහෙනම් ඒක වචන ක්‍රියාපදයකට helps. my sister helps කාටද? අම්මට. mom to prepare breakfast. to කියනකොට to කියලා මම ඔයාලට කියලා දුන්නා. to මොකටද? prepare breakfast. උදේ ආහාරය පිළියෙල කරන්න. එහෙනම් my sister helps mom to prepare breakfast. මගේ සහෝදරිය අම්මට උදව් කරනවා උදේ ආහාරය පිළියෙල කරන්න. මගේ තාත්තා හැමදාම උදේට මිදුල අතු ගන්නවා. මගේ තාත්තා මිදුල අතු ගන්නවනේ ඉස්සෙල්ලා මෙපේ හදා ගන්න ඕනේ. my dad sweeps. my dad singular ඒක වචන එහෙමනම් අපි ක්‍රියාපදයකට s එකක් දානවා. my dad sweeps the compound every morning. හැමදාම උදේට my dad sweeps the compound කියන්නේ මිදුල every morning. my dad sweeps the compound every morning. ඔහු පිටත් වෙනවා 7ට කාර්යාලයට යන්න. ඔෆිස් යන්න එයා 7ට පිටත් වෙනවා ගෙදරින්. එහෙනම් පිටත් වෙනට අපි කියනවා leave. he leaves home. ගෙදරින් පිටත් වෙනවා at 7 7ට to go to office. he leaves home at 7 to go to office. ඔව් ගෙදරින් 7ට පිටත් වෙනවා ඔෆිස් යන්න. බබා හැමදාම රැයට අඬනවා. සාමාන්‍ය දෙයක්.
සමහර බබ්බු ඉන්නේ හැමදාම රැට අඬනවා. අද එපා හෙට කියලාත් අපි ගහන්නේ. එහෙනම් baby cries every night. baby cries. baby ඒක වචන එහෙනම් cries වෙනවා every night. හැමදාම රැට බබා අඬනවා. අපේ ළමයි කැමති කිරි පැණි කන්න. කිරි වලට අපි කියනවා curd, පැණි නම් honey, curd and honey. කිරි පැණි වලට අපි කියනවා curd and honey. ඉතින් අපේ ළමයි කැමති අපි කතා කරද්දී කියන අපේ ළමයි නම් කැමති like that. එහෙනම් our children like එසෙන්නේ නෑ our children කොම බහුවචන. එහෙනම් likes නෙවෙයි like. our children like මොකටද කැමති? to eat කන්නට what? curd and honey. our children like to eat curd and honey. our children like to eat curd and honey. අපේ ළමයි කැමති කිරිපැණි කන්න. අපි කිරිපැණි මිලදී ගන්නවා හැම සතියෙම. නැත්නම් සතියකට වතාවක් අපි ගන්නවා. සතියකට වතාවක් කිව්වොත් once a week. once a week. මාසයකට වතාවක් නම් once a month. අන්න ඒ වගේ. එහෙනම් සතියකට වතාවක් අපි කිරිපැණි මිලදී ගන්නවා. මිලදී ගන්නවට buy. we buy curd and honey once a week. we buy curd and honey once a week. අපි සතියකට වතාවක් කිරිපැණි මිලදී ගන්නවා. අපේ ළමයා උදේට පැය දෙකක් විතර නිදා ගන්නවා. අපේ ළමයා උදේට පැය දෙකක් විතර නිදා ගන්නවා. අපි කියනවා අපේ ළමයා නම් our child sleeps නිදිනවා about 2 hours. about කියන්නේ පමණ 2 hours පැය දෙකක් පමණ in the morning. our child sleeps about 2 hours in the morning. උදේට පැය දෙකක් විතර අපේ ළමයා නිදා ගන්නවා. මගේ වයිෆ් රස chocolate cake හදනවා. ප්‍රණීත chocolate cake හදනවා. my wife makes delicious ප්‍රණීත chocolate cake. my wife makes delicious chocolate cake. මගේ වයිෆ් රස ප්‍රණීත chocolate cake හදනවා. ඇය හොඳට ඉගෙන ගන්නවා. she learns well. ඇය හොඳට ඉගෙන ගන්නවා. අපි කො ඒගොල්ලන් හොඳට ඉගෙන ගන්නවා. එහෙනම් they learn well. ඔවුන් හොඳට ඉගෙන ගන්නවා. අපි සල්ලි ගොඩක් වැය කරනවා ළමයින්ගේ අධ්‍යාපනයට. අපි අපේ ළමයින්ගේ අධ්‍යාපනයට මුදල් ගොඩක් වැය කරනවා. බණ දීගයි වගේ. එහෙනම් අපි වැය කරනවා. ඉස්සෙල්ලම හොයාගන්න තියෙන්නේ. එහෙනම් we spend වැය කරනවට අපි use කරන වචනේ spend. we spend ගොඩක් සල්ලි much money මුදල් ගොඩක් on our children's education සඳහා. on our children's education අපේ ළමයින්ගේ අධ්‍යාපනය සඳහා අපි ගොඩක් සල්ලි වියදම් කරනවා. මිස් සිල්වා හොඳට උගන්වනවා. උගන්වනට අපි කියනවා teach. මිස් සිල්වා ඒක වචන. එහෙනම් teachers. මිස් සිල්වා teaches well. මිස් සිල්වා හොඳට උගන්වනවා. මිස් සිල්වා teaches well. නැගෙනහිරින් ඉර පායනවා. the sun rises පායනවා. rises in the east. the sun rises in the east. ඒගොල්ලන් අර්ථාපල් වගා කරනවා ඒගොල්ලන්ගේ වත්තේ. එහෙනම් ඒගොල්ලන් වගා කරනවා they grow. වගා කරනට අපි කියනවා grow. මොනවාද? potatoes මේක ප්‍රොනවුන්ස් කරන්නේ potatoes කියලා. they grow potatoes in their garden. ඔවුන්ගේ වත්තේ. they grow potatoes in their garden. ඔවුන්ගේ වත්තේ අර්ථාපල් වගා කරනවා. ඇය හොඳට ඉංග්‍රීසි කතා කරනවා. එහෙනම් ඇය කතා කරනවා නම් she speaks. she එක වචන එහෙනම් speaks. මොනවාද? English very well. හොඳට. she speaks English very well. ඇය හොඳට ඉංග්‍රීසි කතා කරනවා. ඔහු මාසෙකට වතාවක් ඩොක්ටර් කෙනෙක් ළඟට යනවා. වෛද්‍යවරයෙක් ළඟට යනවා. ඔහු යනවා. he goes to a doctor. වෛද්‍යවරයෙක්. a doctor කියන්නේ වෛද්‍යවරයෙක්. to a doctor වෛද්‍යවරයෙක් ළඟට once a month මාසෙකට වතාවක්. once එක වතාවක් a month මාසෙකට එක වතාවක්. එහෙනම් he goes to a doctor once a month. ඔහු වෛද්‍යවරයෙක් ළඟට යනවා මාසෙකට වතාවක්. මම සන්ස්ක්‍රීන් එකක් ගා ගන්නවා අවුවේ එළියට යන්න ඉස්සෙල්ලා. මම සන්ස්ක්‍රීන් එකක් ගා ගන්නවා. මොකද්ද මේ ගානට අපි කියනවා ආලේප කරනට apply. I apply a sunscreen before going out.
in the sun. I apply a sunscreen before going out in the sun. I apply මං ගානවා ආලේප කරනවා sunscreen එකක් before පෙර going out එළියට යාමට පෙර in the sun අවුවේ බලන්න හරිම ලේසි. මෙහෙම කිව්වොත් අපි කෑමට පෙර ආහාර ගන්න පෙර අත් සෝදනවා. එහෙනම් සෝදනවා නම් we wash මොනවාද? our hands අපේ අත්. we wash our hands before having ගන්න පෙර our meal අපේ ආහාර. we wash our hands before having our meal. මං ඇතිතරම් වතුර බොනවා හැමදාම මං ඇතිතරම් වතුර බොනවා. I drink plenty of water කියන්නේ ඇතිතරම් වතුර every day හැමදාම. I drink plenty of water every day. මං හැමදාම ඇතිතරම් වතුර බොනවා. මෙහෙම කිව්වොත් මම ජීවත් වෙන්නේ බණ්ඩාරවෙල. I live in බණ්ඩාරවෙල. සාමාන්‍ය දෙයක් I live in බණ්ඩාරවෙල. මම මගේ යාළුවා ගැන කිව්වොත් my friend lives in බදුල්ල. my friend නම් live කියන්න බෑ. my friend singular ඒක වචනේ. එහෙනම් my friend lives in බදුල්ල. එතකොට දැන් මං හිතන ඕගලන් සිරිතක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් කොහොමද ඉංග්‍රීසියෙන් ගලපගෙන වාක්‍යයක් හදාගෙන කතා කරන්න කියලා. ඉතින් හොඳට මේ ටික ප්‍රැක්ටිස් කරන්න පටලව ගන්න එපා. ඔයාලට සිරිතක් වශයෙන් සිද්ධ වෙන කරන දෙයක් ගැන කතා කරනවා නම් හොඳට මතක තියාගන්න ක්‍රියාපදයකට ඒක වචන නම් එස් එනවා. I ඇතුළු සියලු බහුවචනත් එක්ක එස් එන්නේ නැහැ. අන්න ඒ විදිහට ing දාන ඒවා මුකුත් නැහැ. මේක හරියට ප්‍රැක්ටිස් කරොත් ඔයාලට රචනා හැම ඉස්කෝලේදී ලියන්න උනහම හරිම ලේසි. යාළුවෙක් ගැන කතා කරනවා නම් she likes me, she helps me, she wears අන්න ඒ වගේ කියන්න පුළුවන්. ඉතින් මේක හොඳට පාඩම් කරලා තියාගෙන ඉන්න. මේ වගේ තවත් පහසු ව්‍යාකරණ නැත්නම් වාක්‍ය රටාවක් අරගෙන මම ඔයාලව මුණ ගැහෙනකම්. ඕකේ ස්තුතියි.